කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අවුරුද්ද නම් ගොඩාක් ළඟට ඇවිල්ලා. තව දවස් 3ක් 4ක් වගේ තමයි තියෙන්නේ අලුත් අවුරුද්දට. ඉතින් ඔයාලා කෑම එහෙම හදලා ඉවර ඇති නේද දැන්? ඒත් ඔන්න මම නම් තාම හදනවා. මොකද මේ දවස්වල තියෙන වෛරස් තුන අපි හැමෝටම හැදුනා. අසනීපෙන් ඉන්න ගමන් මේ වීඩියෝ එක කරන්න ඕන නිසා මොන්න කරනවා. මොකද මගේ දරුපටවුන්ටත් අලුත් අවුරුද්ද එනවා කියලා හොඳටම දැනිලා ළඟටම. ඉතින් යාලා උඩ පැන පැන ඉන්නේ අම්මා කොයි වෙලාවෙද කැවුම් හදන්නේ කුකිස් හදන්නේ කියලා. ඔන්න ඉතින් ඒ නිසාම අසනීප පැත්තකින් තියලා වැඩේ පටන් ගත්තා. අද මම ඉතින් ඔයාලට ගේන්නේ එකම එක බැටර් එකකින් කැවුම් වර්ග දෙකක් හදාගන්න විදිය. ඊට කලින් කියන්න ඕනේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔක්කොම ඉස්සෙල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්නකෝ. ඔන්න ඉතින් අපිට අවශ්‍ය දේවල්. ඉස්සරලාම අපි තෙත හාල් පිටි ගන්න ඕනේ ග්‍රෑම් 500ක්. ඒ වගේම සීනි 500ක් වගේම පාන් පිටි ගන්න ඕනේ ග්‍රෑම් 300ක්. ඒ වගේම අපි කලින් සීනි පැණි කරලා මෙන්න මේ විදිහට කළු කරගත්ත සීනි චුට්ටක්. ඒක නම් මම වීඩියෝ කරේ නැහැ. මොකද ඒක හැමෝම දන්නවා. ගොඩාක් YouTube channel වල සීනි කළු කරන විදිය දාලා තියෙනවා. ඉතින් මම ඒක අමුතුවෙන් කරේ නැහැ. ඉතින් ඒ විදිහට අපිට ඒකෙන් තේ හැඳි සමා වෙන මේස හැඳි 2ක් 3ක් පමණ අවශ්‍ය වෙනවා. ඊළඟට සූදුරු ටිකක් සහ ලුණු අපිට අවශ්‍ය වෙනවා. දැන් අපි අපේ මේ ද්‍රව්‍යයන් ඔක්කොම එකට එකතු කරලා සූදුරු හැර මේකට ටිකක් ලොකු භාජනයක් ඕන වෙනවා. මම මේ භාජනේ මාරු කරගන්නවා මෙතනින්. ඔක්කොම එකට එකතු කරලා අනා ගන්න ඕනේ පළමුවම. ඊට පස්සේ ටික ටික මේ විදිහට දාලා අපි අනාගමු. ඒ වගේම මේකට වතුර කෝප්ප භාගයක් ඕන වෙනවා. මට කලින් කියන්න බැරි වුණා. වතුර කෝප්පේ භාගي දාලා තමයි අපි මේක ටික ටික අනාගන්නේ. මොකද මේකට වතුර වැඩි වුණොත් එහෙම මේක දියාරු වුණොත් එහෙම ගොඩක් අපිට අපේ ගානට ගන්න බැරි වෙනවා. ඒක විසිරෙන්න ගන්නවා. ඉතින් ඔන්න මේ ප්‍රමාණයට ගොඩාක් වැටෙන්නේ නැති වෙන්න මේ ප්‍රමාණයට. මොකද සීනි තාමත් දිය වෙලා නැහැ. සීනි දිය වෙනකොට මේක හොඳ ගානට එනවා. මේ ගානට අපි හදාගෙන මේ බලන්න මේක නිකන් කැඩි කැඩි වැටෙන ප්‍රමාණයක් තියෙන්නේ. මේ විදිහට හදාගෙන අපි මේක දෙකට බෙදලා භාජන දෙකකට දාගන්නවා. මොකද අපි කැවුම් වර්ග දෙකක් හදනවනේ මේ එකම බැටර් එකෙන්. ඉතින් මේක අපි භාජන දෙකකට මේ විදිහට දාගන්නවා. මෙන්න මේ ආකාරයට මේ බලන්න. ඔන්න අපි දැන් මේක භාජන දෙකකට දාගෙන ඉවරයි. ඉතින් අපි එක භාජනයකට සූදුරු යට දාලා හොඳට කලවම් කරගෙන මේ වගේ කොලයකින් වහලා ඔන්න එකක් අපි තියාගන්නවා පැය 3ක්. මම අර ඔන්න ඇලුමිනියම් භාජනෙට දාපු එක තමයි පැය 3ක් තියාගන්නේ. අනිත් එක පැය 5ක් තියාගන්නවා. ඉතින් ඔන්න ඇලුමිනියම් භාජනෙට දාපු එක පැය 3කට පස්සේ ඔන්න මං අරගෙන දැන් කැවුම් හදන්නයි හදන්නේ. මේ බලන්න මේක කැවුම් හදන්න සුදුසු බැටර් එකක් නෙවෙයි. ඒ කියන්නේ ගලාගෙන හැලෙන්නේ නැහැ. ඉතින් අපි මේකට වතුර චූට්ටක් එකතු කරලා මේක කැවුම් හදන්න සුදුසු ප්‍රමාණයේ බැටර් එකක් විදිහට හදාගමු. මොකද අපි කලින්ම එහෙම හදාගත්තා නම් සමහර දියාරු වැඩි වෙන්න තිබුණා. එහෙම වුණොත් කැවුම විසිරීලා යනවා. ඒ නිසා අපි ඔන්න මෙන්න බලන්න අපේ ප්‍රමාණය මේ විදිහට හොඳට කලවම් කරගෙන අපි අපේ ගාන හදාගමු මේ විදිහට. ඔන්න ඉතින් මම දැන් කියන්නම්කෝ අපි හදන කැවුම් එක. අපි මේ හදන්නේ හැඳි කැවුම්. ඔන්න ඉතින් හැඳි කැවුම් බැටර් එකෙන්මයි කොණ්ඩ කැවුම් හදන්නේ කියලාත් ඔයාලා දන්නවනේ. ඉතින් කොණ්ඩ කැවුමට ටිකක් වෙලා පිපෙන්න ඕනේ. මොකද නැත්තම් කොණ්ඩ එන්නේ නැහැනේ උඩට. ඉතින් අපි දැන් අපේ කැවුම් එක හදන්නයි හදන්නේ. ඔන්න ඉතින් පළවෙනි කැවුම කෝඳුරුවටනේ.
ඔන්න මගේ චූටි දුවලා දෙන්නත් එහා පැත්තෙන් බලාගෙන ඉන්නේ. එයාලා පෙන්වන්න විදියක් නැහැ මේ වෙලාවේ. ඔන්න ඉතින් එයාලටත් පෙන්නලා මම මේ හදන්නේ කෝඳුරුවට පළවෙනි කැවුම. මේකේ හේතුවක් නම් මට තේරෙන්නේ නැහැ. මම හිතන්නේ මේ කාලේට කෝඳුරුව ගොඩාක් කැවුම් වලට වහන හින්දා වෙන්න ඇති. කැවුම් වලට නෙමෙයි කෑම වලට කියන්නේ මේ කාලේ ගොඩාක් කෝඳුරුව එන නිසා වෙන්න ඇති මේ කැවුම යාලට දෙන්නේ. මට ඒකට නම් දන්නේ නැහැ. මොකද මගේ අත්තම්මා මට මතකයි කෝඳුරුවට කියලා හැම හදන කැවුම් වර්ගකින්ම කැවුමක් අයින් කරනවා. සමහර වෙලාවට කොණ්ඩ කැවුම්, අතිරස, නාරං කැවුම් ඔය හැම කැවුම් එකකින්ම එක කැවුමක් අනිවාර්යෙන් අයින් කරනවා. පළවෙනි කැවුම කෝඳුරුවට කියලා. ඉතින් මම යාළගේ ඉගෙන ගත්ත ඒ දේ මමත් කරනවා. ඔන්න මමත් මේ පළවෙනි කැවුම කෝඳුරුවට අයින් කරනවා. අයින් කරලා තමයි අපි අපේ කැවුම් ටික හදන්නේ. ඔන්න ඉතින් කැවුම් නම් දැන් හැදීගෙන තමයි එන්නේ. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න මේ කැවුම් හදනකොට තෙල් තියෙන්න ඕනේ මෙන්න මේ වගේ අඩියේ චුට්ටක්. ගැඹුරු තෙලේ බදින කෑමක් නෙවෙයි මේක. අඩියේ බොහොම පොඩ්ඩක් තෙල් තියෙන්න ඇරලා මේ විදිහට බොහොම පරිස්සමට කරන්න ඕනේ. තෙල් ඉහින් ඉඩ තියෙනවා ඇඟට. මේ විදිහට තෙල් ගහසන්න ඕනේ වටේට. ඊට පස්සේ හිමීට අනිත් පැත්ත හරවන්න ඕනේ. පළවෙනි පාරට හදපු කාලේ නම් මට මතකයි මම තෙල් ඉහගෙන ගොඩක් තුවාලත් වෙලා තිබුණා අත්වල එහෙම. ඔන්න බලන්න හැදි කැවුම් අපේ හැදිලා ඉවරයි. හරිම ලස්සනයි මේ. හරිම මෙලෙක් මම ඔයාලට මේක කඩලත් පෙන්නන්නම්කෝ. ඉතින් ඔන්න අපේ පළවෙනි කැවුම් ටික ඉවරයි. ඊළඟට පැය 5කට විතර පස්සේ අපි මේ හදන්නේ අපේ දෙවෙනි කැවුම් එක. ඒ කියන්නේ අපේ කොණ්ඩ කැවුම් එක. මේක තමයි ඇත්තම කියනවා නම් චූටි කාලේ ඉඳන්ම ආසාවෙන් ඉන්න කැවුම හදන්න. ඔයාලට මතක ඇති එක වසර පොතේ තියෙනවා අන්තිම පිටුවේ අන්තිම පාඩම තියෙනවා මට මතකයි. හැන්ද අතින්ගෙන කූර අතින්ගෙන කැවුම් හදන්නට මං හරි ආසයි කියලා. ඔයාලට සමහරට මතක ඇති. මට ඒකම තමයි ඇවිල්ලා පේන්නේ මේ කොණ්ඩ කැවුම් හදන හැම පාරකම. ඉතින් මං ආසාවෙන් ඒක මතක් කර කර තමයි දැන් ඉතින් දරුවෝ 4 දිනකගේ අම්මා කෙනෙක් වුණත් චූටි කාලේ තාමත් මතකයි. මෙන්න මේ කටර් එක මට හම්බුනේ පොලේ තිබිලා දවසක් පොලේ යන වෙලාවක. මේකෙන් මං කවදාවත් කොණ්ඩ කැවුම් හදලා නැහැ. ඒත් මං අද මේකිනුත් හදන්න try එකක් දීලා බලන්න ඕනේ. ඉතින් ඔන්න දැන් කතාව ඇති අපි අපේ වැඩේට වහිමු. තෙල් ගානට රත් වෙලාද කියලා බලාගමු. මොකද තෙල් ගොඩක් රත් වුණාට පස්සේ අපි ගින්දර ගොඩාක් අඩු කරගන්න ඕනේ. සාමාන්‍ය ගානකට කැවුම තියාගන්න නැත්නම් කැවුම ඔක්කොම කර වෙන්න බලනවා. ඔන්න ඉතින් මේ විදිහට තෙල් එකට ලං කරලා අපි අපේ බැටර් එක දාගන්න ඕනේ. ඒකයි මේ මිට දිග හැන්දක් මං අරගෙන තියෙන්නේ. මොකද ගොඩක් රස්නේනේ තෙල් නිසා. ඔන්න දැන් මේ විදිහට දාගෙන අන්තිම ටික නූලක් වගේ ඇදෙන්න දාගන්න ඕනේ මැදට විතරක්. ඉතින් ඒක දාපු ගමන්ම මේ විදිහට තෙල් ගහ අපේ මේ චූටි කූර කරකවන්න ඕනේ. මේ විදිහට මේ කූරට මම අරගෙන තියෙන බයිසිකල් ස්පෝක් කම්බියක්. මේක මට මගේ අම්මා හදලා දුන්නේ. මේ විදිහට ඒ කියන්නේ උඩින් අල්ලන්නත් පුළුවන් වෙන්න පොඩිවට අපේ අම්මා කාට හරි කියලා හදවගෙන වෙන්නේ නැති. ඒක ඉතින් මට එයා දුන්නා. ඔයා මේක ගන්න දැන් කාලයක් තිස්සේ පාවිච්චි කරන එකක් වෙන්න ඕනේ මං හිතන්නේ. ඉතින් මේ විදිහට තෙල් වටේටම ගහලා හදාගන්න ඕනේ ගොඩාක් අඩු ගින්දරේ. මොකද ගින්දර වැඩි වුණොත් මේ ඉක්මනට යට කොටස කර වෙන්න ඉඩ තියෙනවා. මේ වගේ වටේට මෙහෙම මේ මිරිකනකොට අපේ අර ඇතුලේ තියෙන අන්තිමටම දාපු චූටි කූර වගේ දාපු පිටි ටික
ටික ටික උඩට එනවා. එතකොට මේ චූටි හිලෙන් උඩට එනකොට එතන කොණ්ඩේ වගේ හැදෙනවා. ඔන්න බලන්නකෝ ලොකු කොණ්ඩයක් නම් ගන්න බැරි වුණා මට. ඒත් ඉතින් මං ඔන්න ආසාවෙන් ඒකත් හැදුවා අසනීප තත්ත්වෙ පැත්තක තියලා. මේ වගේ වැඩක් කරනකොට ඉතින් අසනීප මතක් වෙන්නේ නැහැනේ නේද? ඔන්න බලන්නකෝ ලස්සනට කැවුම ආපු හැටි. මගේ දරුවොත් මෙතන බලාගෙන ඉන්න ආසාවෙන් එයාලත් දවසක මේ විදියට හදයි. ඉතින් මට ඒ සතුටක් තියෙනවා. ඔන්න බලන්න හරිම ලස්සනට මගේ කැවුම ආවා. ඉතින් මං හිතන්නේ මේ විදිහට ගැහැණු අපිට කරන්න බැරි දෙයක් නැහැ. ඉස්සර නම් හැමෝටම කැවුම් හදන්න බෑ. හැමෝටම විශේෂයෙන් කොණ්ඩ කැවුම් හදන්න බෑ. එතකොට වැලි තලපාඩුව වගේ ඒවා හදන්න බෑ. ඉතින් ඒවා හදන්න පුළුවන් එක කොටසකට විතරක් කියලානේ අපි හිතාගෙන හිටියේ. ඒ වුණාට අපි කවදාවත් උත්සාහ කරලා බැලුවේ නැහැනේ. ඔන්න බලන්න මේ මගේ 3 වෙනි පාර මේ කොණ්ඩ කැවුම් හදන. ඉතින් මම මේ පාරත් ඔන්න ලස්සනට කොණ්ඩ කැවුම හදාගත්තා. ඉතින් මේ මම හිතන්නේ ඕගොල්ලොන්ටත් බැරි නැහැ. ඉතින් අපි ඊළඟට අපේ කට එක දාලත් කැවුමක් හදලා බලමු. මේක නම් ඔන්න හැදිලා ඉවරයි. ඔන්න ඊළඟට අපි අපේ මම අර පොලෙන් ගෙනාව කියපු කට එක ඒකත් දාලා හදලා බලමු. මෙන්න මේ විදිහට ඒක තෙල් එකේ ප්ලේස් කරලා ඒක ඇතුළට තමයි බැටර් එක දාන්න තියෙන්නේ. මේ විදිහට අපි ඒක දාගලා බලමු. මම සුපුරුදු පරිදි මේකට අර වටේට තෙල් ගහලා බලනවා. මොකද්ද ඒ කියන්නේ අපි දන්නේ නැහැනේ මේක හැදෙන ක්‍රමේ. බලමු මේක වටේටත් තෙල් ගහලා මේ විදිහට මේකත් සාර්ථකයි වගේ. ඒත් ඉතින් මට හිතෙනවා මේකේ මැද තැම්බෙන එකක් නැහැ කියලා. මොකද ඒක ටිකක් ඝනකම්ද මන්ද බලමු.
හැබැයි ඒක අනිත් කැවුම් වලට වඩා ලස්සනට ආවා. ඒත් මැද පොඩ්ඩක් අමු ඇති වගේ හිතෙනවා. මොකද ඒ කියන්නේ ඒක තැම්බෙන්න යන වෙලාව වැඩි වගේ. ඔන්න ඔහෙ මට සාමාන්‍ය ක්‍රමයේ හොඳයි වගේ. මේක ටිකක් කරදරයි. අච්චුව දාන්නයි, අච්චුව ගලවන්නයි. තෙල් එහෙම ඇඟට ඉහුනොත් එහෙම. ඒ නිසා මට අර කලින් ක්‍රමේ හොඳයි වගේ. ඉතින් ඔයාලා කරලා බලනවා නම් බලන්න. ඒක අවුලකුත් නැහැ. අර ගොඩක් ලස්සනට එනවා කැවුම. ඉතින් මමත් මේ විදිහට ඔන්න හැදුවා. ඒකත් හදලා බැලුවා. තියෙන්නේ එක ඔන්න මගේ කැවුම් වර්ග දෙක නම් හදලා ඉවරයි. ඉතින් ඔන්න ඔයාලා මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්නකෝ. ලයික් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා යාළුවන්ට. මොකද මේ කාලේ කැවුම් හදන හින්දා හැමෝටම මේක ෂෙයා කරලා ඕගොල්ලොත් කැවුම් හදන්න. ඉතින් මේ තියෙන්නේ මම හරියම ලේසියෙන් හදාගත්ත කැවුම් වර්ග දෙක. මේ හැඳි කැවුම් මේකෙන් මම හදාගත්ත මේ ප්‍රමාණ වලින් කැවුම් 20ක් විතර පමණ. ඒ වගේම කොණ්ඩ කැවුම් හදාගත්ත 15ක් වගේ ප්‍රමාණයක්. ඇත්තම කියනවා නම් මේකෙන් මේ තියෙන දැනට මේ පේන ප්‍රමාණවල තමයි ඒ ගාන. මේකෙන් කැවුම් 5ක් 6ක් වගේ අයින් කරන්න උනා. මොකද මගේ පැටව බලාගෙන ඉන්න ආසාවෙන්. ඉතින් මම එයාලට දෙන්න ඕනේ හදන වෙලාවට. ඉතින් එහෙනම් ඔන්න මම හිතනවා ඔයාලත් මේ වගේ හදලා මේ අවුරුද්දත් ගොඩාක් ලස්සනට සමරයි කියලා. එහෙනම් ඉතින් හැමෝටම ගොඩාක් සුබ අලුත් අවුරුද්දක් වෙන්න ඕනි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්. බයි.